ආයිබෝන් ඔයාලට සුබ දවසක්. ඔන්න ඉතින් අද මම පරිප්පු වඩේ හදාගන්න යන්නේ ටිකක් වෙනස් විදිහට. පරිප්පු පිරිමහගෙන ඔයාලට ගොඩාක් රසට මේ විදිහට හදාගත්තොත් හදාගන්න පුළුවන්. ඉතින් වැස්ස වෙලාවට ප්ලේන් ටිකක් බොන්න කියාපු කෑම තමයි වැඩේ කියන්නේ. ඉතින් අපි යමු දැන් වීඩියෝ එක බලන්න. මම මේ කප් එකෙන් එකක් ගත්ත පරිප්පු. ඉතින් ඔයාලට කැමති ප්‍රමාණය වලින් අරගන්න පුළුවන්. මම හදපු ප්‍රමාණයෙන් ඔයාලට මේ විදිහට හදාගත්තොත් වඩේ 30ක් විතර හදාගන්න පුළුවන්. ඉතින් පරිප්පු කප් එකක් අරගෙන මම මේක හොඳට සෝදගෙන ආවා. සෝදගෙන ඇවිල්ලා ටිකක් වෙලා පෙඟෙන තියන්න ඕන. ගොඩක් වෙලා නෙමෙයි විනාඩි 10ක් උඩරිම තියුවම හොඳටම ඇති. ඊට පස්සේ ඒක පෙඟෙන්න තියලා මම කපාගත්ත ලූණු. ඉතින් පරිප්පු පිරිමහගෙන ගොඩක් ලුණු දාලා මේ විදිහට ඔයාලට පරිප්පු වඩේ හදාගත්තාම ගොඩාක් රසයි. මම සාමාන්‍ය ප්‍රමාණයේ බීලුණු ගෙඩි 3ක් කපලා ගත්ත හීනියට මේ කප් එකෙන් 2ක් ගන්නවා. ඒ කියන්නේ ඔයාලා පරිප්පු ගත්ත ප්‍රමාණයට වඩා දෙගුණයක් ගත්තම හරි ලුණු. ඉතින් මේ තියෙන අම්මිරිස් කපාගත්තු ඒවා ඔයාලට මේකට කරපිංචා හැමුණත් හීනියට කපලා එකතු කරගන්න පුළුවන්. ඕන දැන් පරිප්පු ටික පෙඟිලා තියෙන්නේ මං කව ගොඩක් පෙඟව ගන්න එපා කියලා. ඊට පස්සේ වතුර ටික බේරගෙන ආවිල්ලා මම මේ බ්ලෙන්ඩර් කප් එකට දා ගන්නවා. බ්ලෙන්ඩර් එකේ මීඩියම් සයිස් එකේ එක ගන්න මේකට. ඉතින් හොඳට වතුර බේරලා ගන්න, පොඩ්ඩක්වත් වතුර දා ගන්න එපා. මොකද දිය ගතියේයි ලුණු වලත් දිය ගතිය තියෙන හින්දා. ඊට පස්සේ මම බ්ලෙන්ඩ් කරගෙන ආවා මේ විදිහට. ඉතින් සාමාන්‍ය විදිහට පරිප්පු වඩේ හදනකොට අපි ගොඩක් බ්ලෙන්ඩ් කරන්නේ නැහැ. ගොඩක් ඇට හිටින්න තමයි ගන්න පරිප්පු ටික. නමුත් මේක ඊට වඩා ටිකක් බ්ලෙන්ඩ් කරගන්න. ගොඩක්ම පේස්ට් එකක් වෙන්න නෙමෙයි, සාමාන්‍යයෙන් මේ විදිහට එන්න. ඊට පස්සේ මම මේකට කපාගත්ත ලුණු අම්බිරිස් එකතු කරගන්නවා. ඒ වගේම ලුණු. ඔයාලට කැමති ප්‍රමාණයට මිරිස්. මම මිරිස් කෑලි තේ හැඳි 3ක් එකතු කළා. ඊට පස්සේ මේක හොඳට අනා ගන්න ඕන. අතින්ම කරගන්න මේක. හොඳට ලුණු, අමමිරිස්, පරිප්පු ටික හොඳට අනා ගන්න. පොල් සම්බෝල හදනවා වගේ මේ විදිහට අතින් අනා ගන්න. ඉතින් ඔයාලා මෙහෙම අනාගත්තට පස්සේ ඔයාලට මේකෙන් කැමති හැඩයට වඩේ හදාගන්න පුළුවන්. ගොඩක් ලොකු කරගන්න එපා. පුංචි වෙන තරමට වඩේ රසයි. මේ ප්‍රමාණයට තමයි මම හදාගත්තේ මේ විදිහට. ඔයාලට මේ විදිහට පැතිරි කරලා වුණත් මේක හදාගන්න පුළුවන්. මම හදාගත්තේ මේ විදිහට. ඊට පස්සේ මේ විදිහට හදලා මම ලන්ච් ෂීට් එකක් දාගත්ත පිඟානකට තමයි මේ තියලා තියෙන්නේ. මොකද නැත්තම් ඇලෙනවා. ලන්ච් ෂීට් එකක් දාලා තියාගත්තාම වඩේ අපි බදින්න ගන්නකොට ඇලෙන්නේ නැතුව පිඟානක තියලා තියන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ මම මේ විදිහට ඔක්කොම ටික හදාගත්තා. ඉතින් පරිප්පු කප් එකකින් ගොඩාක් වඩේ හදාගන්න පුළුවන්. මොකද ලුණු දාපු හින්දා ගොඩක්. ඊට පස්සේ තෙල් තාච්චියක් හොඳට රත් වෙන්න තියලා ඒක බැද ගන්න ඕනේ. තෙල් තාච්චිය රත් වෙනකන් ගින්දර ටිකක් සැර වැඩි කරලා තියාගෙන ඊට පස්සේ මීඩියම් සයිස් එකට අඩු කර ගන්න ඕනේ. මොකද නැත්තම් වඩේක මැද අමු වෙනවා, වටේ කර වෙනවා, වැඩි වෙනවා. ඒ හින්දා ගින්දර ටිකක් අඩු ප්‍රමාණයෙන් තමයි මේක බැද ගන්න ඕනේ. මීඩියම් සයිස් එකටත් පොඩ්ඩක් අඩු ප්‍රමාණයෙන් තියාගත්තොත් හොඳයි. ඊට පස්සේ එක පැත්තක් බැදෙනකොට අනිත් පැත්ත මේ විදිහට හරවලා ඒ පැත්තත් බැද ගන්න. ඉතින් ඔයාලා දන්නවා තෙල් බැදලා ඉතුරු වුණාම ඒ වායි නැවත පාවිච්චි කරන්න හොඳ නැහැ නිවුනම. ඉතින් ඒ නිසා මේ වගේ කෑම හදද්දී ඔයාලා තෙල් දාන්න සාමාන්‍යයෙන් පොඩ්ඩක් දාලා බැද ගන්න පුරුදු වෙන්න. එතකොට ඒක ඉවර වෙනකම්ම අපිට බැද ගන්න පුළුවන්. තෙල් ඉතුරු වෙන්නේ නැහැ එතකොට. ඊට පස්සේ ඒ විදිහට ගානට ලස්සනට බැදෙනකොට මේක ලිපෙන් අයින් කරගන්න. ඉතින් ඒ විදිහට මම අනිත් ටිකක් දාලා බැදගත්තා. ඉතින් ඔයාලට තේ එකක් එහෙම බොන්න කිසිම දෙයක් නැත්තම් මේ විදිහට පරිප්පු ටිකක් දාලා ලුණු ගෙඩියක් දාලා රසට වඩේ හදාගන්න පුළුවන්. ඉතින් මේ දවස්වලට ඒක ගොඩක් වැදගත්. ඉතින් මගේ වීඩියෝ එක හොඳ නම් ඔයාලා බලලා ලයික් එකක් දාලා අදහසක් ලියන්න. ඒ වගේම ඔයාලත් එක්ක එන්නම් මගේ channel එකට subscribe එකකුත් දාලා එකතු වෙන්න. ඉතින් ගිහින් එන්නම් ආයේ අපි හම්බ වෙමු. සුබ දවසක්, නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.